right ඉතින් Procreate video series එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් Procreate කියලා කියන්නේ Apple iPad එකට තියෙන drawing app එක. ඉතින් concept artist ලා වගේම drawing වලට කැමති හැමෝටම මේ app එක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේක one time purchase කරන්න ඕනේ $10ක් වගේ තමයි වෙන්නේ. ඔයගොල්ලන්ට Apple Store එකෙන් මේක download කරන්න පුළුවන්. ඉතින් මේකේ mobile version එකකුත් තියෙනවා දැන් මම හිතන්නේ. iPad version එක තමයි මේ තියෙන්නේ. දැනට මම පාවිච්චි කරන Procreate version එක. ඉතින් මේ version එකෙන් තමයි අපි ඉස්සරහට මේකේ tutorials කරගෙන යන්නේ. ඉතින් ඕගොල්ලොන්ට iPad එකක් තියෙනවා නම් $10ක් විතර වෙන්නේ මේක lifetime purchase කරන්න පුළුවන් $10කට. ඉතින් මේකේ තියෙන ලොකුම advantage එක $10කට මොකුත් subscription නැතුව ඕගොල්ලොන්ට one time purchase කරලා මේක තියාගන්න පුළුවන්. right ඉතින් මේක Apple award winning software එකක්. Apple awards හම්බෙලා තියෙනවා මේකට best software එක drawing software එකක් විදියට. ඉතින් ලෝකෙ ගොඩක් concept artist ලා digital drawing කරන අය, එතකොට ඔය story board කරන අය ගොඩක් කට්ටිය ඒගොල්ලන්ගේ වැඩවලට මේක පාවිච්චි කරනවා. ඉතින් අපි බලමු ඉස්සරහට මේකෙන් කොහොමද වැඩ කරන්න කියලා. right මෙතන පොඩි buttons දෙකක් තියෙනවා. මම පෙන්නන්නම් මේ window එක කොහොමද ඔයගොල්ලෝ ගන්න කියලා. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ පළවෙනි පාර මේක purchase කරාට පස්සේ open කරනකොට මෙන්න මේ යටම තියෙන artwork ටිකයි ඒ වගේම මේ ඒගොල්ලෝ අලුතෙන් feature එකක් introduce කරා 3D painting. ඒ කියන්නේ 3D object අරගෙන අපිට මේක හරහා paint කරන්න පුළුවන්. මේ තියෙන ඒගොල්ලන්ගේ default ආපු එකක්. මම ඔය නිකන් artwork ටිකක් කරා. මේකේ පොඩි drawing එකක්. ඒක තමයි මේ තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මේ තියෙන default ඒ වගේ මොනවා හරි ඇඳලා බලන්න. right ඊට පස්සේ මේ තියෙන සාමාන්‍යයෙන් අපි මොනවා හරි canvas එකක් create කරාට පස්සේ අපේ gallery එකට මෙන්න මේ විදිහට තමයි artwork ටික වැටෙන්නේ. ඉතින් අපිට ඕනේ නම් අහපුව මේකක් උඩ select කරලා අපිට අහපුව continue කරන්න පුළුවන්. right අපි මුලින්ම බලමු කොහොමද මේකේ අර මම පෙන්නපු menu එක ගන්න කියලා. මෙතන මේ Procreate කියලා ගහලා තියෙන ලොකුවට මෙන්න මේ logo එක press කරපුවාම ඔයාලට පුළුවන් මේකේ තියෙන විස්තර ටික දැනගන්න. මෙතන තියෙනවා example artwork restore කරන්න පුළුවන්. ඒ වගේම gallery එක recover කරන්න පුළුවන් buttons දෙකක්. ඉතින් මේ දෙක බොහොම පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕන. මොකද ඔයාගේ artworks ටික සේරම නැති වෙලා යනවා සමහර වෙලාවට මෙන්න මේ start gallery recover කියන option එක හරහා. right ඊට පස්සේ අපි බලමු මෙන්න මෙතන තියෙන options ටික. right ඒ කියන්නේ ඔයගොල්ලෝගේ screen එකේ දකුණු පැත්තේ උඩින්ම තියෙනවා පොඩි plus mark එකක්. ඒ වගේම photo කියලා option එකක් තියෙනවා. import select කියලා පොඩි menu එකක් තියෙනවා. අපි බලමු එකින් එක මොනවද මේ options ටික කියලා. select කියන එක හරහා ඔයගොල්ලන්ට දැනට කරලා තියෙන artwork එකක් මේ විදිහට select කරන්න පුළුවන්. ඉතින් select කරාට පස්සේ menu එක උඩ මෙතන වෙනස් වෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒවා preview කරන්න. අපි බලමු එකක් select කරලා මේ විදිහට. මෙතන මම මෙන්න මේ artwork එක select කරා. preview කියන එකෙන් අපිට ඒක බලන්න පුළුවන්. ආය පාරක් screen එක උඩ tap කරපුවාම මෙන්න මෙතන පොඩි close mark එකක් එනවා. ඒකෙන් ඔයාලට ඒක close කරන්න පුළුවන්. share කරන්න පුළුවන්. ඔයාලට කැමති format කීපයක් තියෙනවා මෙතන. ඒ වගේම duplicate කරන්න පුළුවන්. duplicate වෙනවා මේක. එතකොට duplicate එකක් විදිහට මෙන්න මේ විදිහට. දැන් මගේ duplicate එකක් වුණා මේක. ඒ වගේම අපිට select කරලා මෙතනින් delete කරන්න පුළුවන් අපේ artwork එකක් අපිට අවශ්‍ය නැත්තම්. right ඒ වගේම මේ menu එකෙන් exit වෙන්න selection menu එකෙන් exit වෙන්න මෙන්න මේ පොඩි කතිරේ ඒ කියන්නේ close button එක press කරන්න පුළුවන්. අපි යන් import කියන option එකට. import කියන එකේදී ඔයගොල්ලන්ගේ browser එක කියන්නේ iPad එකේ file browser එක open වෙනවා මෙතෙන්ද. එතකොට ඔයාලට මෙතනින් image එකක් select කරලා ඒක කෙලින්ම import කරන්න පුළුවන්. right හරි ඔන්න ඔය විදිහට තමයි import menu එකේ වැඩේ වෙන්නේ. මම ඒක delete කරනවා මෙතනින් හතෝ. ඊට පස්සේ photo කියලා option එකක් තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට photo එකක් select කරන්න පුළුවන් ඔයා කැමති. right ඉතින් මේ photo එක select කරලා ඔයාලට පුළුවන් ඔයාගේ canvas එකට import කරගන්න. මෙතනින් මෙන්න මේ විදිහට දැන් මගේ photo එක download වුණා. මේ විදිහට තමයි එන්නේ. හරි ඔන්න ඔය විදිහට තමයි මෙතන පළවෙනි options ටික වැඩ කරන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මෙතන තියෙන මෙන්න මේ plus mark එක කියන්නේ අපි document එකක් අලුතෙන් create කරන එකේ වීඩියෝ එක. මොකද මේ වීඩියෝ ගොඩක් දිග වෙන හින්දා මම ඒක වෙනම වීඩියෝ එකකට ගෙනියනවා. මෙතන plus mark එක press කරාට පස්සේ අපි බලමු අලුතෙන් කොහොමද canvas එකක් setup කරන්න කියලා.